අද බලය තියෙනකොට හැමෝම ඔබගේ පැත්තට එනවා. හෙට ඒක නැති වුණාම ඔබව අමතක කරනවා. සල්ලි බල නාමය පසුදි වෙනවා. ඒකටම තමන්ගේ ආත්මය විකුණනවා. වැරදි දේ හරි වෙලා පේනවා එයාලට. බලවත් කෙනෙක් කිව්වට ඒක සත්‍ය වෙලා. දන්නවා වැරදි කියලා ඒත් කතා කරන්නේ නෑ. වාසිය නැති වෙයි කියලා බය වෙලා ඉන්නවා. බලය තියෙනකොට වා කියලා හිස නමනවා. නැති වුණාම එම මිනිසා අතහැර යනවා. ඇයි අපි නිහඬව ඉන්නේ? දන්නවා වැරදි කියලා. ඇයි අපි බොරුවට යට වෙන්නේ? බය නිසාද? බලයට පැත්ත ගන්නවා සත්‍යයට නෑ වටිනාකම. සල්ලි තියෙනකොට හැමෝම ඔබගේ පැත්තට එනවා. බලය නැති වුණාම හෙට ඔබව අමතක කරනවා. ඒ ලෝකයේ සත්‍යයේ අවසානයේ පෙනෙනවා. ඕලේ දුප්පත් කෙනා කෑ ගහනවා කවුරුත් අහන්නේ නෑ. බලවත් කෙනා අඩු නම ලෝකයම බලනවා. බඩගින්නෙන් ඉන්න මිනිහෙක් පේන්නේ නෑ. බලවත් කෙනාට කනගාටු වුණාම හෙඩ්ලයින් වෙනවා. සත්‍යය පා වෙනවා සල්ලි ඉස්සරහට අධර්මය නැගෙන්නේ බලය පස්සේ. අයෙකුගේ ජීවිතය බෙදලා වාසිය ගන්නවා. ඒකම සක්සස් කියලා හිතනවා. නිහඬව රිදෙන හදවතක් කවුරුත් අහන්නේ නෑ. බලය කතා කරද්දි හැමෝම ඒ පැත්තට යනවා. ඔබට සල්ලි තියෙනකොට ඔබ කිං වගේ. ඔබට බලය තියෙනකොට හැමෝම ඔබට ළඟ වෙයි. ඔබ වැරදි කළත් හරි කියලා කියයි. ඔබ කියන බොරුවත් සත්‍යය වෙලා පෙනෙනවා. බලය තියෙනකොට ඔව් කියලා හිස නමනවා. බලවත් කෙනා කිව්වොත් බොරුවත් සත්‍යය වෙනවා. බලය ඉස්සරහට කිසිම දෙයක් වැරදි නෑ. ඔවුන් කරන හැම දේම හරි වෙලා පේනවා. ගැස්ලයිටින් කරනවා, හිතම විකුණනවා, ඔබේ සත්‍යයම ඔබට සැක කරනවා. මනස පාලනය කරලා ඔබව අතට ගන්නවා. ඒක තමයි බලයේ ඇත්ත පෙනුම. වැරදි දේවල්ට හරි කියනවා වාසිය තියෙන නිසා. සත්‍යය ගන්නත් එතන ඒවා දිහකට යනවා. හෙට ඔබට සල්ලි නැති වුණාම බලන්න, හෙට ඔබට බලය නැති වුණාම බලන්න, හෙට ඔබට සෞඛ්‍යය නැති වුණාම බලන්න, ඔබ වටේ හිටපු අය කොහෙද කියලා බලන්න. එම කාලේ ඔබ තනි වෙයි. ඒක තමයි ලෝකේ. ඉතින් ඈ පැත්තට යන්න එපා. වාසිය වෙනුවෙන් ජීවිතයක් විනාශ කරන්න එපා. ඔබ කරන හැම දෙයක්ම ඔබ පොළු වෙනකම ස්වභාවය බලනවා, කලය බලනවා, සත්‍යය හැමදාම ජය ගන්නවා. බලයට පැත්ත ගන්නවා සත්‍යයට නෑ වටිනාකම. ඒ කල්වර දේවල් සත්‍යය වෙයි පෙනෙනවා. සල්ලි බලවම හැන වෙන හෙල්ලාව තියෙනවා. අවසානම අවසානම එක ඉදිරි යනවා. දොර පස්සේ යන්න එපා, සොන්තුල් පස්සේ යන්න. තනි පැය බාරක කරන්න එපා. ඔබ කරල දේ ආවහනවා..